සුබ දවසක් කියලා පිළිගන්නවා සේල් හෝම් ලෑන්ඩ් YouTube channel එකට ඔබ සියලු දෙනාම. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් අපි වීඩියෝ එකක් දාපු සැනින් බලා ගන්න. අතුරුගිරිය ගල්වරුසාව පාරේ පිහිටි මෙම පර්චස් 7.5ක් සමග සම්පූර්ණ නිවස අයිතිකරු විදේශගත වන බැවින් ඉතා ඉක්මනින් විකිණීමට අවශ්‍ය වෙලා තියෙනවා කියලා තමයි පැවසුවේ. මෙහි කාමර 3ක්, බාත්රූම් 2යි, සර්වන්ට් බාත්රූම් එකකුත් තියෙනවා. ඒ වගේම වට තාප්ප ගසා රෝලර් ගේට් දමා තියෙනවා. අඩි 15 මාර්ගයක්ද සහිතයි. මෙහි මිල ලක්ෂ 180ක් කියලා තමයි පැවසුවේ. මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන් කියලා තමයි පැවසුවේ. ඒ වගේම වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න. මෙම නිවස මීගොඩ 20 කණුව හන්දියේ තමයි තියෙන්නේ. පර්චස් 8.2ක් තියෙනවා. ඒ වගේම රජයේ ලියකියවිලි සහිතයි. කාමර 3ක්, නාන කාමර 2ක්, ඇටැච් බාත්රූම් එකක් තියෙනවා. සාලය, කුස්සිය තියෙනවා. ඒ වගේම අඩි 20 පාරක් තියෙනවා. මායිම් බිත්ති නෑ. මෙහි වාහන දෙකක් නැවතීමට ඉඩකඩ තියෙනවා. ඒ වගේම ඉන්ටර්ලොක් ගල් අල්ලා තියෙනවා. හොට් වෝටර් සඳහා සම්බන්ධතාවය තියෙනවා. 20 කණුව හන්දියට මීටර් 800ක් තියෙනවා. මීගොඩ ආර්ථිකයට කිලෝමීටර් 4යි. ගොඩගම නගරයට කිලෝමීටර් 4යි. හෝමාගම නගරයට කිලෝමීටර් 7යි. මෙහි මිල ලක්ෂ 180ක් කියලා පැවසුවේ. වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න. පානීය නළ ජල පහසුකම් සහිත මෙම නිවස වැලිවීරිය ප්‍රදේශයේ තමයි තියෙන්නේ. පර්චස් 12.5ක් තියෙනවා. මෙහි නිදන කාමර 3ක්, නාන කාමරයක්, කෑම කාමරයක්, මුළුතැන් ගෙයක් තියෙනවා. මෙහි මිල ලක්ෂ 70ක් කියලා තමයි පැවසුවේ. වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න.